ජයගමු ශ්‍රී ලංකා ජූනි 22 සහ 23 අම්පාර එච්.එම්. වීරසිංහ ක්‍රීඩාංගණයේදී. සුබෝදෑසනක් අසේල ප්‍රනාන්දු ලේකම් ජාතික බැංකු සේවක සංගමය වර්තමාන දේශපාලන සහ ආර්ථික තත්ත්වය පිළිබඳව අදහස් කීපයක් දක්වන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් මේ වෙනකොට සියල්ලම දන්නවා IMF සංවිධානයේ 3 වාරිකය මේ වන විට ලංකාවට ලැබිලා තියෙන්නේ. අපි ඒ පිළිබඳව ඉතාම සතුටට පත්විය යුතුයි ජාතියක් විදියට. ඊට හේතුව තමයි ඇත්තරම මේ IMF සංවිධානය සමග ලංකාව ගිවිසුම් ගත වුණේ 2023 වර්ෂයේදී. එතකොට අවුරුදු 4 පුරා යන වැඩසටහනක එක් කොටසක් විදිහට තමයි මේ වාරිකය හම්බුනේ ඩොලර් මිලියන 336ක වගේ ප්‍රමාණයක්. එතකොට මේ වන විට අපිට ලැබෙන තියෙන මුළු ණය ප්‍රමාණය වන ඩොලර් බිලියන 2.9ක ප්‍රමාණයෙන් ඩොලර් බිලියනයකට ආසන ප්‍රමාණයක් මේ වන විට IMF සංවිධානයෙන් ලැබිලා තිනවා. එතකොට අපිට මෙවර ණය වාරිකය අනුමත වෙලා තියෙන්නේ නිකං ලේසියට නෙමෙයි, ඉතා විශාල කැපකිරීමක ප්‍රතිඵලයක් විදියට. එතකොට අද වෙන විට විදේශ සංචිත ඩොලර් බිලියන 5.5 ඉක්මවලා තිනවා. ඒ වගේම බදු ආදායම ගත්තම රජයේ දලදේශීය නිෂ්පාදිතයෙන් 10%ට ආසන්න ප්‍රමාණයට ලං වෙලා තියෙනවා 2023 වර්ෂයේ අවසානය වෙන විට. ඒ වගේම තමයි අපි දන්නවා 2024 පළමු කාර්තුවේ ආර්ථික වර්ධනය ගත්තම 5.3% ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම තමයි කර්මාන්තාංශයේ වර්ධනය ගත්තම 11.8% ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ සංඛ්‍යා දත්ත දිහා බැලුවම IMF සංවිධානය ඉතා විශාල වශයෙන් සෑහීමකට පත් වෙලා තියෙනවා ලංකාව අද වන විට ලබාගත් ආර්ථික දියුණුව සම්බන්ධයෙන්. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ ඩොලර් මිලියන 336ක ප්‍රමාණය ලංකාවට ලැබුණේ. එතකොට මේ මම මුලින් පැවසූ පරිදි ඉතා විශාල කැපකිරීමක් මේ රටේ ජනතාව විසින් සිදු කරනු ලැබුවා. විශේෂයෙන්ම වෘත්තිකයෝ ගත්තම, ඒ වගේම කම්කරුවෝ ගත්තම, ව්‍යාපාරිකයෝ ගත්තම, ඒ වගේම සාමාන්‍ය ජනතාව ගත්තම ඉතා විශාල වශයෙන් ලොකු කැපකිරීමක් මේ සම්බන්ධයෙන් සිදු කළා. සහ ඊට එකතු කළ යුතුයි ප්‍රධාන වශයෙන්ම ලංකාවට ලැබී තිබෙන දේශපාලන නායකත්වය. ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ දේශපාලන නායකත්වය යටතේ තමයි අද මේ වන විට මේ වගේ තත්ත්වයකට ලංකාව පත්වෙන්න ලැබිලා තියෙන්නේ. එතකොට අපි දන්නවා මේ සමහර පිරිස් මේ වෙනකොට චෝදනා කරලා තිනොත් මේක තවත් ණයක් ලැබීමක් විදියට. නමුත් අපි ඔවුන්ගෙන් අහන්න කැමති මේට විකල්ප වශයෙන් තියෙන මොකද්ද මාර්ගය? අපි පවසනවා ප්‍රධාන වශයෙන්ම IMF මාර්ගය තමයි අපිට යන්න තියෙන්නේ මේ ආර්ථික අර්බුදයෙන් මිදිලා රටේ ආර්ථික වර්ධනය කරා යන ගමනට. නමුත් මේ චෝදනා කරන පිරිස්වල කිසිම යම්කිසි ආකාරයක යෝජනාවක් ඔවුන් ඉදිරිපත් කරන්නේ නැහැ. ඔවුන් නිතරම චෝදනා මුඛයෙන් කතා කිරීම විතරයි අපි දකින්නේ. විශේෂයෙන්ම අද දෙවෙනි වියත්මක ලෙස පවතින මේ NPP පක්ෂය, ඔවුන් තමයි මේ විශාල වශයෙන් මේ චෝදනාව එල්ල කරන්නේ. නමුත් අපි ඔවුන්ගෙන් අහන මොකද්ද එහෙනම් කියන්න මේ අපි යන්න ඕන මාර්ගය මොකද්ද කියලා. නමුත් ඒ විතරක් නෙමේ, අපි දැන් ඊළඟට මේ ලැබූ අධිරයෙන් පස්සේ අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ ණය හිමියන් සමග කතා කරලා ඔවුන් සමග සාකච්ඡා කරලා ඉතා ඉක්මනට එළඹිය යුතු වෙනවා ගිවිසුමකට. මොකද අපි ඒ ගිවිසුමෙන් පස්සේ තමයි විශේෂයෙන්ම ලංකාව බංකොලොත් භාවය යන ඒ වචනයෙන් මිදෙන්නේ. බංකොලොත් භාවයේ මිදිලා ඒ සහතිකයත් සමග තමයි අපි නැවතත් ලෝකයක් සමග ගනුදෙනු කරන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම අපි දන්නවා බංකොලොත් භාවයේ තියෙන රටකට වෙනද වගේ ලෝකයේ සමග ගනුදෙනු කරන්න බෑ, වෙනද වගේ ලෝකයේ රටවල් වල තියෙන බැංකු සමග ගනුදෙනු කරන්න බෑ. ඒ නිසා අපේ ඊළඟ ඉලක්කය තමයි රටක් විදියට මේ බංකොලොත් භාවයේ මිදීමේ සහතිකය ඉතා ඉක්මනින්ම අපි ලබා ගත යුතු වෙනවා. එතකොට ඒ සඳහා විශාල වශයෙන් කැපවීමක් කරනවා රජයේ කණ්ඩායම. එතකොට මේ ආකාරයට මේ බංකොලොත් භාවයෙන් මිදීමේ සහතිකය ලැබීමත් සමගම විශේෂයෙන්ම ලංකාවේ ක්‍රෙඩිට් රේටින් එක නැත්තම් ණය සඳහා තිබෙන දර්ශක ඉහළ යනවා, ණය ගෙවීම සඳහා තිබෙන දර්ශක ඉහළ යනවා, ඒ වගේම බැංකුවල ක්‍රෙඩිට් රේටින්ග්ස් ඉහළ යනවා. මේ සියලුම දේවල් වලින් අපි නැවතත් ලෝකයේ ආර්ථිකය ගත්තම ආර්ථික වශයෙන් සංවර්ධනය වන රටක් විදියට අපි නැවතත් ලෝකයේ ඉදිරියේ විවර වීමට පත් වෙනවා. එතකොට මේක කරන්න නම් අපි අනිවාර්යයෙන්ම IMF සංවිධානයේ ඒ තියෙන මාර්ගෝපදේශ නැත්තම් ගයිඩ්ලයින් අනුව අනිවාර්යයෙන්ම යා යුතු වෙනවා. එතකොට ඔවුන්ගේ ඒ තියෙන මාර්ගෝපදේශ අනුව ලංකාවේ දල රාජ්‍ය ආදායම ගත්තම ක්‍රමයෙන් වැඩි කරගත යුතු වෙනවා. 2023 ගත්තම දලදේශීය නිෂ්පාදිතයෙන් 8.3% ප්‍රමාණය 2025 අවසානය වන විට 15%කට ගේන්න ඕනේ. එතකොට මේක අපිට නිකන් කරන්න බෑ. තව දුරටත් මේ රාජ්‍ය ආදායම් වැඩි කරන්න නම් අපි දන්නවා පසුගිය දිනවල වැඩියෙන් කතා බහට ලක් වුණා
විශේෂයෙන්ම මේ කුලි නිවෙස් මත ගෙවන බද්දක් හඳුන්වා දීමට යනවා කියලා මේක මේකත් විශාල වශයෙන්ම ඉතා විශාල චෝදනාවකට ලක් වුණා. මේක ඇත්තරම මේ සාමාන්‍ය ජනතාවගේ ඔවුන් ජීවත් වන නිවස මත පනවන බද්දක් නෙමෙයි. සාමාන්‍ය සමහර විශේෂයෙන්ම සුපෝගෝභෝගී නිවාස දෙක තුන තියාගෙන ඒවා කුලී ආදායම මත ජීවත් වන ධනවත් පුද්ගලයෝ ඉන්නවා. ඒ මත ඒ ඔවුන් මත ඔවුන්ගේ ආදායම මත අය කරනු ලබන බද්දක් තමයි මේ ගේන්න ලබන්නේ. ඉතින් මේ ආකාරයට විටින් විට IMF සංවිධානය නැත්තම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ලංකාවට මාර්ගෝපදේශ සපයනවා මේ ආකාරයෙන් රාජ්‍ය ආදායම් වැඩි කරගත යුතුයි කියලා. ඉතින් ඒට අනුකූල වීම හැර අපිට වෙන විකල්පයක් නෑ මේ අවස්ථාවේ. අපි රටේ ආදායම අපේ ඉලක්ක අනුව වැඩි කරනා වගේම IMF මාර්ගෝපදේශ වලටත් අනුකූල වෙන විදිහට මේක වැඩි කරගත්තොත් තමයි අපිට මේ ආර්ථික අර්බුදයෙන් සම්පූර්ණයෙන් ගැලවිලා 2025 වගේ වර්ෂයක් වෙන විට අපිට නැවතත් ඉතා ශීඝ්‍රයෙන් ආසියාවේ දියුණු වෙන රටක් බවට පත් වෙන්න ලැබෙන්නේ. ඒ නිසා අපි විශේෂයෙන්ම දකිනවා අද වන විට ගරු ජනාධිපතිතුමා ඔහුගේ ආර්ථික දැක්ම සහ ඔහුගේ අත්දැකීම් මත රට ඉතාම ශීඝ්‍රයෙන් වර්ධනය වන රටක් බවට පත්වීම සඳහා ඔහුගේ නායකත්වය ලබා දෙනවා. ඉතින් මේ නායකත්වය අනිවාර්යයෙන්ම ඉදිරි අවුරුදු පහටත් අපිට අනිවාර්යෙන් අවශ්‍යයි. මොකද පේන තෙක්මානකවත් ඔහුගේ නායකත්වයට ඔහු සතු කුසලතාවලට ඔහු සතු දැනුමට අභියෝග කරන්න පුළුවන් පුද්ගලයෙක් අපිට පේන්නේ නැහැ. ඒ නිසා මේ රටේ ජනතාව බහුතරයක් සැදී පැහැදී සිටිනවා ඊළඟ අවුරුදු පහටත් ඔහුගේ නායකත්වය ලබා ගන්න.